හලෝ ගයිස්, ඉතින් ඔයගොල්ලන් කොහොමද? ඉතින් ඔන්න අද අපි ප්ලේ කරන්න යන්නේ Payback 2 කියන මෙන්න මේ ගේම් එක. ඉතින් ඔන්න ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් දානවා. අපේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්තම් ගිහලා බලන්න අපේ චැනල් එකේ තියෙනවා. ඉතින් අපි මේ Payback කියන ගේම් එකත් ප්ලේ කරලා බලමු. අපි ප්ලේ කියන එක දෙමු. මේකේ තියෙනවා කැම්පේන් කියලා එකක් තියෙනවා. ස්ටෝරි කියලා එකක් තියෙනවා. මල්ටිප්ලේයර්ස්, චැලෙන්ජ්, කස්ටම්. අපි මේ කැම්පේන් කියන එක ගහමු. ඒකේ මම දැන් ගොඩක් කල් මේක අරන්, ඉතින් මම මේ ඔක්කොම අන්ලොක් කරගත්තා. ඉතින් අපි මුලින්ම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා ඔයගොල්ලන්ගේ තියෙන ක්‍රූක් කියන එකනේ. ඉතින් මං ක්‍රූක් කියන එකම ගහලා පෙන්වන්නම්. මේකේ එක එක චැලෙන්ජස් තියෙනවා. එතකොට තව රේස් යන්න තියෙනවා. තව එක එක දේවල් තියෙනවා. අපි එහෙනම් මේ මුලින්ම මේ වන් මෑන් ආමි කියන එක ගහමු. හරි ගයිස්, ඔන්න ඉතින් ගේම් එක පටන් ගත්තා. අපිට මෙන්න මේ රතු පාටින් මෙන්න මේ මැප් එකේ පෙන්නන මේ රතු පාට ඩොට් ඩොට් තියෙන අය අපේ යුද්ධ ටැංකියෙන් ගිහලා මරන්න තමයි මේ මිෂන් එකේ තියෙන්නේ. මේ වගේ ලයිට් කණු කඩන් යන්නත් පුළුවන්. සුපිරි ගේම් එකක් මේකත්. අපි මෙන්න මේ කාර් එකේ ඉන්න එක්කෙනාව මරමු. දැක්කනේ. දැක්කනේ ගයිස්. අන්න ඒ විදිහට ඔයගොල්ලන්ට මේක ප්ලේ කරන්න තමයි තියෙන්නේ. හැබැයි මැරුණට ගයිස් ආයි ඒ එතනම මතු වෙනවා ආයි. මැරුණා කියලා ආයි මේවා වෙන්නේ නෑ. අපිට මේ යුද්ධ ටැංකියේ ඉඳ තමයි මෙහෙම හරි මේ ගිනි ගන්න නැතුව ඉන්න පුළුවන්. නැත්තම් වෙන වාහනයක ආව නම් ඒ වාහනේ ගිනින්දර අස්සට ගියාම ගිනි ගන්නවා. හරි ගයිස්, ඉවෙන්ට් එක කම්ප්ලීට්. තරු තුනක්ම මං ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ පේබැක්ම ගේම් ඕනේ නම් ඔයගොල්ලෝ කමෙන්ට් බොක්ස් එකේ දාන් යන්න පේබැක්, පේබැක්, පේබැක් කියලා. ඉතින් එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. මම සවින් and my own YouTube channel එකේ සවි.